අයිබෝවන් සියලුම දෙනාට මගේ එත්තම channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ රවුම් බෑග් එක ගොතාගන්නේ කොහොමද කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. දිගටම මේ වගේ ලස්සන අලුත් නිර්මාණ කියලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. අපි දැන් බලමු මේ ලස්සන නිර්මාණය ගොතාගන්නේ කොහොමද කියලා. මේ බෑග් එක ගොතන්න මේ වගේ කොටස් දෙකක් ඕන කරනවා. මම කලිනුත් රවුම් බෑග් එකක් කරා. ඒ විදිහටම තමයි මේ බෑග් එකත් ගොතාගන්නේ. මම එක කොටසක් ගොතාන තියෙනවා. අපි දැන් බලමු අනිත් කොටස ගොතාගන්නේ කොහොමද කියලා. අද මම මේ බෑග් එක ගොතන්න භාවිතා කරන්නේ මිලිමීටර් 8 කටුව. ඉතින් ඔයාලගේ යාන් එකට ගැලපෙන්න කටුව තෝරාගන්න. මුලින්ම මැජික් ක්‍රීන් එකක් කරගන්න ඕනේ. මැජික් ක්‍රීන් එක කරගන්නේ කොහොමද කියලා මගේ මූලික ගෙතුම් පාඩම් වල තියෙනවා බලන්න. මැජික් ක්‍රීන් එකට අපි චේන් එකක් ගොතා ගන්න ඕනේ. චේන් එකක් ගොතාගෙන දෙපැට පිරිවිලි 6ක් කරගන්න ඕනේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි. මේ විදිහට 6ක් කරගෙන අපි දැන් මේක මෙහෙම ඇදලා ලං කරගන්න ඕනි. මේ විදිහට ලං කරගෙන දැන් මේ කටුව මේ චේන් එකෙන් ගලවලා අරගෙන මෙන්න මෙතන පළවෙනි දම් වැලේ පිටිපසින් දාලා මේ විදිහට ඉස්සරහට ගන්න ඕනි. අරගෙන මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ කටුව ඉවත් කරපු තැන දම්වල නැවත කටුව ඇතුලෙන් දාලා ඒක මෙන්න මේ විදිහට පිටිපස්සට ඇදලා ගන්න ඕන. පිටිපස්සට අරගෙන එතනම තියෙන මෙන්න මේ දෙපට පිරවිල්ල ඇතුලෙන් තමයි අපි නැවත කටුව මේ විදිහට පිටිපස්සට යවන්නේ. මේ විදිහට. ඊට පස්සේ යාන් එක නැවත ඉදිරිපසට ඇදලා ගන්නවා. ඇදලා අරගෙන මෙන්න මේ පිටිපස තියෙන දම් වැල ඇතුළෙනුත් දානවා. මේ ලූප් දෙකම ඇතුලේ. එතකොට මෙන්න මේ විදිහට තමයි කටු වෙන්නේ. ඊට පස්සේ දෙකම ඇතුලෙන් දාලා නැවත මෙන්න මේව යාන් එක ඉදිරිපසට ඇදලා ගන්න ඕනේ අපි. මේ දෙකම ඇතුලේ යාන් එක නැවත ඉදිරිපසට ගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති එතනත් දෙපැට පිරිවිල්ලක් වගේ තමයි ගෙතෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ ඇතුලෙන් මෙන්න මෙතනින් තමයි දැන් අපි හැම වටයක්ම ගොතන්න ඕනේ. මෙන්න මේ ඇතුලෙන්. මේ ඇතුලෙන් හැම දෙපැට පිරිවිල්ලකටම එකකට දෙක ගානේ. වටේටම ගොතන්න ඕනේ. 1යි 2යි මේ විදිහට හැම දෙපැට පිරිවෙලකටම එකකට දෙක ගානේ මේ වටේටම ගොතලා මේ වටේ අවසන් කරන්න. දැන් මම දෙවැනි වටේම සම්පූර්ණ කරගත්ත එකකට දෙක ගානේ අපි මේක සම්බන්ධ කරගන්න ඕනේ. මෙහිම යාන් එක පිටිපස්සට ඇදලා අරගෙන නැවත ඉදිරිපස්සෙන් කටුව පිටිපස්සට දාලා යාන් එක ඉදිරිපසට ඇදලා ගන්නවා. මෙන්න මෙතනින් තමයි අපි කටුව ඇතුළට යවන්න ඕනේ. ඊට පස්සේ මේ ලූප් දෙකම ඇතුලෙන් නැවත යාන් එක ඉදිරිපසට ඇදලා ගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි තුන්වෙනි වටේ රටාව බලමු. පළවෙනි දෙපැට පිරිවිල්ලට එකම තැනට දෙකක් ගොතනවා. ඊළඟ දෙපැට පිරිවිල්ලට එකක් ගොතනවා. මේ විදිහට ඊළඟ එකට 2යි ඊළඟට 1යි 2යි 1යි 2යි 1යි මේ රටාවට මේ වටේම ගොතා ගන්න ඕනේ. මම දැන් තුන්වෙනි වටයත් ඒ රටාවට ගොතලා මෙතනින් සම්බන්ධ කරගත්තා. කලින් වට සම්බන්ධ කරගත්ත විදිහටම තමයි සම්බන්ධ කරගත්තේ. අපි බලමු හතරවෙනි වටේ ගොතාගන්නේ කොහොමද කියලා. හතරවෙනි වටේ පළවෙනි දෙපැට පිරිවිල්ලට එකම තැනට
දෙකක් ගොතන්න ඕනේ දෙපට පිරවිලි. එකම තැනට දෙකයි. ඊළඟ දෙපට පිරවිල්ලට එකයි. ඊළඟ දෙපට පිරවිල්ලටත් එකයි. මේ විදිහට 2 1 1 2 1 1 මේ රටාවට මේ වටේම ගොතා ගන්න. 2 1 1 2 1 1 ඒ රටාවට මම හතරවෙනි වටේ ගොතා ගත්තා සම්පූර්ණයෙන්ම. ඊට පස්සේ මෙතනින් සම්බන්ධ කරගත්තා. දැන් පස්වෙනි වටේ රටාව බලමු. පළවෙනි එකට එකම තැනට දෙකක් ගොතන්න ඕනේ දෙපට පිරවිලි. ඊළඟ එකට 1යි. ඊළඟ එකටත් 1යි. ඊළඟ එකටත් 1යි. මේ විදිහට 2 1 1 1 2 1 ඒවා 3යි. ඒ රටාවට මේ වටේම ගොතාගෙන මෙතෙන්ට ගෙන සම්බන්ධ කරන්න. මම දැන් පස්වෙනි වටයත් සම්පූර්ණයෙන්ම ගොතාගෙන ඉවරයි. ඊට පස්සේ තියෙන 6 වෙනි වටය. 6 වෙනි වටේදී අපි කරන රටාව පළවෙනි එකට එකම තැනට දෙපට පිරවිලි දෙකක් ගොතන්න ඕනි. 1යි 2යි ඊළඟ එකට 1යි ඊළඟ එකටත් 1යි ඊළඟ එකටත් 1යි ඊළඟ එකටත් 1යි. මේ විදිහට පළවෙනි එකට 2යි එකම තැනට එකේව 4යි. 2යි 1යි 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 1යි. මේ විදිහට මේ රටාවම මේ වටේ අවසන් වන තෙක් ගොතන්න. දැන් මං 6 වෙනි වටයත් වටේටම ගොතාගෙන ඉවරයි. 7 වෙනි වටේ කරන්න ඕනි රටාවක් නෑ. මේ හැම දෙපට පිරවිල්ලකටම එකකට එක ගානේ වටේටම ගොතන්න ඕනි. මේ හැම දෙපට පිරවිල්ලටම එකකට එක ගානේ වටේටම ගොතන්න ඕනේ. මේ විදිහට 7 වෙනි වටේ එකකට එක ගානේ වටේටම ගොතන්න. ගොතලා ගෙනත් මෙතනින් සම්බන්ධ කරන්න. ඊට පස්සේ 8 වෙනි වටයත් එකකට එක ගානේ වටේටම ගොතන්න. ගොතලා මෙතනින් ගෙනත් නතර කරන්න. මොකද සම්බන්ධ කරගන්න විදිහ චුට්ටක් වෙනස් වෙනවා. මම දැන් 8 වෙනි වටයත් ගොතාගෙන අවසන් කෙරුවා. ඊට පස්සේ මේ විදිහට යාන් එක පිටුපස්සට ඇදලා ගන්න. මේ 8 වෙනි වටේ සම්බන්ධ කරන්නේ. ඊට පස්සේ යාන් එක කට් කරලා මේ විදිහට ඇදලා ගන්න. ඇදලා අරගෙන මෙන්න මෙතන තියෙන ලූප් එකෙන් දාලා නැවත යාන් එක ඒ ලූප් එක ඇතුලෙන් ඇදලා ගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති චේන් එකක් විදිහටමයි එතනත් නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් අපි මේ කොටස් දෙක මෙන්න මේ විදිහට එකට තියලා වටේම සම්බන්ධ කරගන්න ඕනි. දැන් මම මේ කොටස් දෙක එකිනෙකට සම්බන්ධ කරන්න යන්නේ. ඔයාලට පුළුවන් ප්ලාස්ටික් ඉදිකටුවක් ආධාරයෙන් සම්බන්ධ කරගන්න. නැත්නම් මම කලින් බෑග් වලත් කියලා දීලා තියෙනවා මේ කොටස් දෙකක් කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. මුලින්ම එක පැත්තක ඇතුල් පැත්තේ ලූප් එකෙන් යාන් එක උඩට අරගෙන ඊළඟ කොටසේ ඇතුල් පැත්තේ ලූප් එකෙන් දාලා මේ දෙකම අතරින් නැවත යාන් එක ගන්නවා. මේ කොටසේ ඇතුල් පැත්තේ ලූප් එකෙන් දානවා. එහා පැත්තේ කොටසේ ඇතුල් පැත්තේ ලූප් එකෙන් දානවා. මේ දෙකම අතරින් මෙන්න මේ විදිහට යාන් එක ඇදලා ගන්නවා. මේ පැත්තෙන් දානවා එහා පැත්තෙන් දානවා. මේ දෙකම අතරින් අපිට පුළුවන් මේ විදිහට යාන් එක ඇදලා ගන්න. ඉතින් ඔයාලට ෂිපර් එක අල්ලන්න අවශ්‍ය ප්‍රමාණයට ඉතුරු කරලා ඔයාලා මේ විදිහට වටේටම ගොතා ගන්න. අපි දැන් මේ මිනි මවුස් බෑග් එකක් නේ ගොතන්නේ. අපි බලමු මිනි මවුස්ගේ කන් දෙක ගොතාගන්නේ කොහොමද කියලා ඊළඟට.
මිනි මවුස් බෑග් එකේ කන කොටස තමයි දැන් ගොතා ගන්න යන්නේ. එක කොටසක් මම ගොතාගෙන තියෙනවා. මේ විදිහටම තව කොටසක් ඕනේ කන් දෙකට. ඉතින් අපි බලමු කොහොමද ගොතාගන්නේ කියලා. මුලින්ම මැජික් රින් එකට මේ විදිහට චේන් එකක් ගොතාගෙන දෙපැට පිරිවිලි 6ක් ගොතා ගන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි. මේ විදිහට තද කරලා දැන් අපි මේක සම්බන්ධ කරගන්න ඕනේ. අර කලින් විදිහටම තමයි සම්බන්ධ කරගන්නේ. මේ විදිහට පිටුපසට අරගෙන පළවෙනි දෙපට පිරවිල්ල ඇතුලෙන් දාලා මේ විදිහට පස්සේ නැවත යාන්නක ඉදිරිපසට අරගෙන ඒ දෙකම ඇතුලෙන් දාලා මේ විදිහට යාන්නක ඉදිරිපසට ගන්නවා. දැන් මේ දෙපට පිරවිලි 6ට එකකට දෙක ගානේ නැවත දෙපට පිරවිලි වටයක් ගොතන්න. එකකට දෙක ගානේ නැවත දෙපට පිරවිලි වටයක් ගොතන්න මේ විදිහට. 1යි 2යි මේ විදිහට එකකට දෙක ගානේ නැවත දෙපට පිරවිලි වටයක් ගොතන්න. දැන් මම දෙවෙනි වටයත් ගොතාගෙන ඉවරයි. එකකට දෙක ගානේ ගොතාගෙන සම්බන්ධ කරගත්තා. කලින් වටේ විදිහටම තුන්වෙනි වටේදී ඔයාලා එකකට එක ගානේ දෙපට පිරවිලි 8ක් ගොතා ගන්න. එකකට එක ගානේ දෙපට පිරවිලි 8කට ගොතා ගන්න. 4ක් මෙතන ඉතුරු කරන්න. එකකට එක ගානේ දෙපට පිරවිලි 8ක් ගොතා ගන්න. දැන් මම එකකට එක ගානේ දෙපට පිරවිලි 8ක් ගොතා ගත්තා. ඊළඟ එකේ ඉඳලා අවසානයේ තෙක් මෙන්න මේ විදිහට ලිස්සා හැරීම් වලින් සම්බන්ධ කරගන්න. සම්බන්ධ කරගෙන අවසානයේට මෙන්න මේ පළවෙනි දෙපට පිරවිල්ලට අපි සම්බන්ධ කරගන්නෙත් ලිස්සා හැරීමකින්. මේ විදිහට. මේ විදිහට තමයි කන කොටස ගොතාගන්නේ. ඔයාලට පුළුවන් ප්ලාස්ටික් ඉදිකටුවක් ආධාරයෙන් කොටස් දෙකම බෑග් එකට සම්බන්ධ කරගන්න. අපි දැන් බලමු බෝ එක ගොතාගන්නේ කොහොමද කියලා. මම දැන් බෝ එක ගොතාගන්න යන්නේ මුලින්ම චේන් 18ක් ගොතා ගන්න ඕනේ. මුලින්ම චේන් 18ක් ගොතා ගන්න ඕනේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි 17යි 18යි මේ විදිහට චේන් 18ක් ගොතාගෙන මෙන්න මේ පළවෙනි චේන් එකට මෙතන තියෙන පළවෙනි චේන් එකට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්න ඕනේ. මේ විදිහට සම්බන්ධ කරගෙන එතෙන්ටම අපි චේන් එකක් ගොතා ගන්න ඕනේ. නැවත ඊළඟ එකේ ඉඳලා ඊළඟ චේන් එකේ ඉඳලා එකකට එක ගානේ දෙපට පිරවිලි ගොතා ගන්න ඕනේ මේ වටේටම. එකකට එක ගානේ අපි දෙපට පිරවිලි මේ විදිහට වටේටම ගොතා ගන්න ඕනේ. මේ විදිහට වටේටම එකකට එක ගාන දෙපට පිරවිලි ගොතා ගන්න. දැන් මම එකකට එක ගානේ දෙපට පිරවිලි ගොතාගෙන නැවත අවසානයේ තෙක් ගෙනත් ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගත්තා. එතෙන්ට චේන් එකක් ගොතලා නැවත ඊළඟ එකේ ඉඳලා එකකට එක ගානේ ඊළඟ එකේ ඉඳලා එකකට එක ගන්න නැවත දෙපට පිරවිලි වටයක් ගොතාගෙන යන්න ඕනේ මේ විදිහට. එතකොට දෙපට පිරවිලි වට දෙකක් එනවා. මේ විදිහට වටේටම ගොතාගෙන ගිහින් අවසන් කරන්න. එකකට එක ගානේ තව දෙපට පිරවිලි වටයක් ගොතාගෙන මෙතනට ගෙනත් ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගත්තා. දැන් මම සම්පූර්ණයෙන්ම බෝ එක ගොතාගෙන ඉවරයි. ඊට පස්සේ යාන් එක ටිකක් දිගට කපාගෙන මෙන්න මේ විදිහට මැදින් යාන් එක මෙන්න මේ විදිහට රවුමට පටලන්න. එතකොට ඔයාලට ලස්සනට මේ විදිහට බෝ එක නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඔයාලා කන කොටස් දෙකයි මේ බෝ එකයි ප්ලාස්ටික් ඉදිකටුවක් භාවිතා කරලා බෑග් එකට තියලා මහගන්න. දැන් මම බෑග් එක සම්පූර්ණයෙන්ම වැඩ ඉවර කරගෙන තියෙනවා. කන කොටස බෑග් එකට තියලා මහගෙන තියෙන්නේ. ඉදිරිපස කොටසට තියලා තමයි මහගෙන තියෙන්නේ. මෙන්න මෙතන ෂිපර් එකක් දානවා නම් ඒ ෂිපර් එක පටන් ගන්න තැන සහ අවසන් වෙන තැන
තියලා තමයි මම මේ කන් දෙක මහගෙන තියෙන්නේ. එක කනක් ඉස්සරහින් බෝ එක අල්ලාගෙන තියෙනවා. මේ විදිහට කාදුව විදිහට දම්වලක් තමයි මම දාගෙන තියෙන්නේ. ඔයාලට ගොතලත් ගන්න පුළුවන් කාදුව. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ මම දිගටම කියලා දෙනවා මාත් එක්ක රැඳිලා ඉන්න. මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම.